දෙයියනේ මට මේ වුණා වගේ ලැජ්ජාවක් කාටවත් වෙන්න එපා. මොකද මට ගෙදර බෙල් එක හොයාගන්න බැරුව ගියා. විනාඩි 10ක් විතර එහෙට යනවා මෙහෙට යනවා. එහෙට යනවා මෙහෙට යනවා. දෙයියනේ කොහෙද මේ බෙල් එක තියෙන්නේ? අන්තිමට බැරිම තැන දොරටත් තට්ටු කරනවා, ගේට්ටුවට තට්ටු කරනවා. හා දෙයියනේ කොහොම හරි අන්තිමටම කොහොම හරි බර්ත්ඩේ බෝයිව හොයාගත්තා. බර්ත්ඩේ බෝයි ඇවිල්ලා ගායත්‍රි අක්කගේ ආදරණීය තාත්තට තමා අපි මේ කේක් එක අරගෙන ගියේ. අක්කා ඉන්නේ ඕස්ට්‍රේලියාවල නිසා එයාට තාත්තිත් එක්ක මෙදා පාර බර්ත්ඩේ එක සෙලිබ්‍රේට් කරන්න බැරි වෙන නිසා ඉතින් එයාගේ ආදරේ අරගෙන තමා අපි කඩවතට ගියේ. මෙන්න මේ ආදරණීය ගිෆ්ට් ටිකත් අරගෙන. අන්තිම එක තමයි හොඳම එක. එහෙනම් හැපි බර්ත්ඩේ අංකල්..